लपुताल हेमोम स्टडी विद माश यूट्यूब चानल सादर पिलगा अद वीडियो अत्र दूलपुताल मुंजी रिक्वेस्ट निरा हितपू वीडियो इति खाली एग्जाम मोटिवेशन वीडियो दम पे गुडाक दूलपुताल कीपुदाई टीचर दें अभी एग्जाम वोट गुडाक लंगेला समहरा पाड़कर देवाल तीन अतम टीचर एव मतक कुहमद मेवाए रिवाइज कराने समहार क्वेश्चन को अत्रमेव मता नह एग्जाम अंतिम पार इकने अंतिम लास्ट टर्म एग्जाम गिया क्वच्चर एक पाड़कर गिया एक गुडा देवाल अभी अमतकूना कुहमद नतिगरगा इतनी दरुण मेक ओणम दरुक्ट एंडपुलवा प्रश्न अभी क्वच्चर पाड़कर समहार कलावट ये देवाल एग्जाम गिया अभी अमतक पुलवा अलग अत्र हेतु आगे इका उगला एग्जाम आना प्रेसर लेडा धरवा हेट एग्जाम तेनावना अद पुलवा तर पाड़क अद रेलवेन पाड़करण करलाटे लोड करना इलांग दवस एग्जाम गिहिलिया बलागन इनवा एम करें बेपते अत्रम अभी आसावे पाड़करणवना यह सब्जेक्ट आदर पाड़करणवना अने वारे ये देवल अभी मतक हेटना अने दे तमाई हेट तीन एग्जाम अदल ऐसी वेला अभी एग्जाम करना कुहेत्म बै एम सिंपल टेक्निक अदटा काटवा थोयागान बै अबे मंगोगलंड पुंजी टिप्स्टिक देना समारा क्विट दैन पाड़कर दूलपुताट ये पाड़कर अमतकना मे टिप्स्टिक पावचि करला वाला पुलवा उगला एग्जाम वाला करप देवाल आई मत मत अर एक मेथड मम्म एक मगे स्कूल दूलपुताल कत्करा इतम फ्लैश कार्ड मेथड फ्लैश कार्ड मेथड क्या वाल पाड़कर तीन अब समहार कोटा सती वाला अत्र मतकने हकीन ICT वाले एग्जापल का नैटवर्किंग उगला नैटवर्क टाइप तुना कपिकने का लैंड मैन वैन लेकिन यह मतकने पुलवा पुंची फ्लैश कार्ड इकट हदाग एग्जापल का फ्लैश कार्ड की पुंची विजिटिंग कार्ड सैज कार्ड एग्जापल का ओनना मेन मे पुंची स्टिकी नोट का पावचर पुलवा अब स्टिकी नोट पड़ा मम्म रिकमेंड करना पुंची कार्डबोर्ड का करना एक सैज कार्ड्स वाले एक कपाग अके वाले मतकने टापिक उगलाने एक अदाल आंसर उगला पिट पास अरे इतनी मे फ्लैश कार्ड स्टिक नितरम उगला हेमतीसम पेन उगला इन उगला स्टडी टेबल उगला पाड़कर तनक हेमतीसम वाले पेन तनक तीन इतने समहार क्लावे उगला पोडा फ्री टाइम इतने उगला क्लास उगला इंटरवल दुन वेलावा फ्री टाइम तीन वेलावक नितर नितर उगला हदप फ्लैश कार्ड स्टिक बला इति वाल हेमतीसम दया नितर नितर करो नितर नितर बलो ये अपीट मतक हिटना इत मे फ्लैश कार्ड मेथड अतम गुडा हुद रिजल्ट गुलवा मेथड एक क्रम देवनी मेथड मगला मीट खाली मंगे मगे क्लास दूलपुता मम क्यूवा एक नोटिस बोर्ड कदागा अत नोटिस बोर्ड क्यूअम दारे एक लुक नोटिस बोर्ड एनो एग्जापल का मेती मम हदागत मगे बायोमेश मे वायमेशक हदाने अत्र मठा हेतु आगतीब समहारा देवाल तीन मठ नितर नितर अमतक देवाल विशेष लमाइगे एक्साम डेट्स मम मनोहारी एक्स्ट्रा क्लास दागत ते देवा अतर मट वैडीपुर अमतक देवाल तीन वा मम कराने ये देगा चूड़ी नोट का मग मे वायमेशके हैंकर अरे इतनी क्लास मगे दूलपुता दी गुडाला मत अमतक देवाल तप मम्मी वायमेश दागर इतनी मेकअप एत्र मम नोटिस बोर्ड का पावचर इक क्रम इतनी मे वायमेश अलिदीलैत्र उमनावाह मेक मम मट खमती निजा मम हदागत वाले पुड़वा मुखरी उगल खमती बोर्ड खरी ना पुंची वैट बोर्ड खरी कमाकने वाला टेबल तीयाग अरे थिंक एके उगला मतक नति तैन स्टिकी नोट दाला पुलवा उगला नोटिस बोर्ड के हैंग कलर मे नितर दाकी मे अमतकाईकन देवाल उगला ठग्गा ओलवटे आना इटे अमतरव तुंगिन क्रमेतम शोर्ट नोट हबई दरुने चूट दयाक मम्मी शोर्ट नोट क्रमेट कि
ඔයාලා කිසිම දෙයක් පාඩම් කරලා නැත්තම් දැන් මේ මාසයක කියන්නේ මේ සති 4ක් තියෙන කාලෙක ෂෝට් නෝට් ගහගන්න යනවා කියන්නේ ඇත්තට මේක එච්චර සාර්ථක දෙයක් නෙමෙයි. හැබැයි පාඩම් කරපු දරුවෙක් නම් ෂෝට් නෝට් එකක් හදාගත්තට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒකත් හැම පාඩමකට නෙමෙයි පුතා. ඔයාලා දැන් එක්සැම්පල් එකක් විදිහට ගොඩක් දරුවෝ අමාරුයි කියන පාඩම ඔපරේටිං සිස්ටම්ස් නේ. අන්න ඒ වගේ එක සිලෙක්ටඩ් ලෙසන් එකක් තෝරගන්න තෝරගෙන ඒ පාඩමෙන් විතරක් ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් ටික නෝට් ඩවුන් කරගෙන ඒකෙන් පුංචි ෂෝට් නෝට් එකක් පොයින්ට් ෆෝම් එකට පැරග්‍රාෆ් යන්නේ නැහැ පොයින්ට් ෆෝම් එකකින් උගලන්න පුළුවන් පුංචි ෂෝට් නෝට් එකක් හදාගන්න. ඒකත් ගොඩාක් පැරග්‍රාෆ් වයිස් යන්න එපා. ඒක සක්සස්ෆුල් වෙන මෙතඩ් එකක් නෙමෙයි. හැබැයි පොයින්ට් ෆෝම් එකකින් කලර්ෆුල් මෙතඩ් එකකට යූස් කරොත් ඒ විදිය උගලන්ට සාර්ථක වෙන්න ඉඩ තියෙනවා. අන්තිම මම රෙකමන්ඩ් කරන ක්‍රමය සමහරක් විට මේක හැබැයි හැම දුවෙක්ටම පුතෙක්ටම හරියන්නේ නැති වෙන්නත් පුළුවන්. හැබැයි මේක ෆයිනල් රිසල්ට් එක විදියට ඔයාලා කැමති නම් විතරක් කරන්න. හැබැයි ඔයගලන් මේකෙන් කන්ෆියුස් වෙනවා කියලා හිතනවා නම් මේ මෙතඩ් එකට යන්න එපා. ඔයාලගේ ස්කූල් එකේ නැත්නම් ඔයගලන් ගොඩාක් ට්‍රස්ට් කරන ඔයගලන්ගේ යාළුවෝ ඇතිනේ නේද? අන්න එහෙම එක යාළුවෙක් මම කියන්නේ නැහැ මේක ගොඩාක් යාළුවෝ එකතු කරලා කරන්න පුළුවන් දෙයක් කියලා. එහෙම කරන්න ගියොත් මේක හරියන්නේ නැහැ. මම දන්නවා යාළුවෝ එකතු වුණාට පස්සේ ඇත්තට මෙතන පාඩම් කිරීමක් වෙන්නේ නැහැ නේ පුතාලා නේද? ඒක නිසා ඔයාලා කැමති එක යාළුවෙක් සිලෙක්ට් කරගන්න. අන්න ඒ යාළුවත් එක්ක ඔයාලා සම්පූර්ණයෙන් පාඩම් කරලා ඉවර වෙලා ඔයාලට අමාරු questions තියෙන්නේ. දැන් ඇත්තටම මේක මම එක්ස්පීරියන්ස් එකෙන් කියන දෙයක්. සමහර questions තිබ්බා මම ඉස්කෝලේ යන කාලේ වුණත් මගේ ටීචර්ගෙන් මට තේරෙච්ච නැති තැන් මම මගේ යාළුවෙගෙන් අහලා ඉගෙන ගන්න හදද්දී ඒ යාළුවා මට කියලා දීපු මෙතඩ් එක මට ඇත්තටම තේරුණා. ඒ වගේම තව දෙයක් තියෙනවා මම මගේ යාළුවන්ට කියලා දීපු දේවල් මට හොඳට මතකයි. මගේ යාළුවෝ දැන් මේ වෙලාවේ අහන් ඉන්නවනේ ඒගොල්ලන්ටත් මතක් වෙයි. මම මගේ යාළුවන්ට සමහරක් වලට පොඩි කාලේ ICT කියලා දුන්නා. හරි. ඉතින් ඒ කියලා දීපු සමහර තැන් ඒ විදිහටම තමයි අද මම ඔයගලන්ට කියලා දෙන්නේ. හරි. ඉතින් ඒක එක පාඩම් කරන්න පුළුවන් මෙතඩ් එකක්. ඉතින් මම රෙකමන්ඩ් කරන දැන් ඔයගලන් යාළුවන්ගේ ගෙවල් වල යන්න ඕනේ නැහැ. ඔයගලන්ට දැන් ඕනතරම් බෙනිෆිට්ස් තියෙනවනේ නේද? Zoom call එකක් අරගෙන ඔයාලට අමාරු තැන් තේරෙන්නේ නැති තැන් ටීචර් කෙනෙක් නැත්තම් ඔයගලන්ට අහගන්න ඒ යාළුවත් එක්ක ඔයගලන් එක කතා කරන්න. සමහරක් විට ඔයාගේ යාළුවා ඔයාට කියලා දෙන දේ එදා ටීචර් කියලා දීපු විදියට වඩා ඔයගලන්ට ගොඩාක් හොඳට ක්ලියර්ලි තේරෙන්න ඉඩ තියෙනවා. හරි. මේක අන්තිමටම කරන්න ඕනේ මෙතඩ් එකක්. හරි. ඒක සමහරක් වෙලාවට එක්සෑම් එකට කලින් දවසේ වුණත් කමක් නැහැ. හැබැයි පාඩම් කරන අතරතුර ඔයාගේ යාළුවාගේ කාලෙත් නාස්ති කරලා බොරුවට කතා කර කර ඉන්න ඕනේ නම් ඒ මෙතඩ් එකට යන්න එපා. ඔයා එහෙම කෙනෙක් නම් ඔයානේ ඔයාගෙන දන්නේ නේද? ඔයා හැමතිස්සෙම කතාවට බර උපදුප කතා කර ඉන්නව නම් ඒ ළමයාගේ කාලෙත් නාස්ති කරන්න හදන්න එපා. ඔයාට ඔයාගෙන ෂුවර් නම් මේ මෙතඩ් එක හරියයි කියලා හිතනවා නම් අන්න එහෙනම් ඒ ක්‍රමය පාවිච්චි කරාට කමක් නැහැ. ඉතින් ඇත්තටම මම ඔය කිව්වේ ඔයගලන් අහපු පාඩම් කරන්න මේ O-levels ළඟ එන දූල පුතාලට පාඩම් කරන්න හොඳ ක්‍රමයක්. දැන් මේ ක්‍රමය මගේ ග්‍රේඩ් 10ස්ලා ඒ වගේම 2022 ග්‍රේඩ් 11 බැච් එක ඔයගලන්ට නෙමෙයි මම මේ කිව්වේ 2021 බැච් එකට විතරයි. මොකද ඔයගලන්ට ඕන තරම් කාලි තියෙනවනේ තව නේද? ඔයාලා දැන් කරන්න ඕනේ තනියෙන් පාඩම් කරන එක. යාළුවෝ එකතු වෙලා පාඩම් කරන්න යන්න එපා ඔයගලන්. මොකද ඔයගලන්ට කාලි තියෙන නිසා ඔයාලා කාලේ නාස්ති කරන්න බලයි. ඉතින් මේ වගේ ඔයගලන්ට මොන හරි ගැටලු එනවා නම් ප්‍රශ්න එනවා නම් පාඩම් කරන්න කම්මැලි නම් ඔයාලට පුළුවන් ඔයගලගේ මේ ප්‍රශ්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ඔයාලගේ මේ ප්‍රශ්න වලට මොන හරි අපිට පුළුවන් විදිහට සුළුවෙන් හරි අපි පුංචි උදව්වක් හරි කරන්න බලාගෙන ඉන්න. ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් එක්ක ඊළඟ දවසෙත් හම්බෙමු. එතකන් දුල පුතාල හැමෝටම සුබ දවසක්.